5 star hotels වල වගේම රෙස්ටුරන්ට් වල ඒ වගේම කැෆේ වල තියෙන ගොඩක් ගණන් කැපචිනෝ එකක් ලේසියෙන්ම ගෙදරදීම හදාගමු. ඔයාට මේ කැපචිනෝ එක ගෙදරදීම අඩු වියදමකින් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මැෂින් මුකුත් පාවිච්චි කරන්නේ නැතුව බීටර් පාවිච්චි කරන්නේ නැතුව අපිට ලේසියෙන් හදන්න පුළුවන්. මම මුලින්ම මේ විදිහට ඉන්ස්ටන්ට් කෝපි තේ හැඳි 3ක් දාගන්නවා. ඊට පස්සේ සීනි තේ හැඳි 2ක් සහ වතුර මේස හැඳි 1ක් එකතු කරගන්නවා. ඒ විදිහට භාජනයේට ඒ ටික දාගෙන ඉවර වෙලා තේ හැන්දකින් මම මේ විදිහට කලවම් කරගන්නවා. ඔයාලට තේ හැන්ද වෙනුවට විස්ක් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් බීටර් එකක් තියෙනවා නම් බීටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වෙලාවේ බීටර් පාවිච්චි කරන්නේ නැතුව තමයි මේක කරන්නේ. ඉතින් මේකට කෝපි පාවිච්චි කරද්දී අපි පාවිච්චි කරන සාමාන්‍ය කෝපි හරියන්නේ නැහැ. ඉන්ස්ටන්ට් කෝපි වර්ගයක් තමයි හරියන්නේ. මම ගත්තේ නෙස්කැෆේ. ඉතින් මේක අපි රෙස්ටුරන්ට් එකකින් බොන්නේ නැතුව ගෙදරදී හදාගත්තයි කියලා රසයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඔයා මේ විදියට විනාඩි 3ක් විතර හොඳට හැන්දෙන් මේව කරගන්න. මේ විදියට ලා පාටක් වෙනකම් ක්‍රීම් එකක් වගේ වෙනකම් කරගන්න. මේ විදියට ඔයාට හදලා සතියක් විතර පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට සීනි දාගත්තේ ගොඩක් අඩුවෙන්. ඔයාලගේ රසයේ හැටියට සීනි දාගන්න. ඉතින් මේ විදියට ක්‍රීම් එකක් වෙලා තියෙන ඔයාලට පේනවා ඇති. ඒ වෙනකම්ම හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ මම හට්ටියක් ලිපේ තියාගෙන ඒකට කිරි දාගන්නවා. ඉතින් මම කිරි වෙනුවට පිටි කිරි තමයි දාගත්තේ. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට සීනි තේ හැඳි 3ක් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව සීනි ටික එකතු කරගන්න. එකතු කරගෙන ඉවර වෙලා මේ විදියට හොඳට දිය වෙනකම් කලවම් කරන්න. දිය කරගත්තන් පස්සේ ටිකක් වෙලා උණු වෙනකම් කිරි එක ලිපේ තියාගන්න විනාඩි 2ක් විතර. මම මේක හදන්න පිටි කිරි පාවිච්චි කරන්න හේතුව තමයි අඩු වියදමකින් හදාගන්න නිසා. ඔයාලට දැන් පේනවා ඇති විනාඩි 2කට විතර පස්සේ කිරි එක හොඳට උණු වෙලා පෙන උඩට මතුවෙනවා. ඒ වෙලාවට ලිපෙන් මේ කිරි එක අයින් කරගන්න. මේ විදියට කිරි එක ලිපෙන් අයින් කරගත්ත ගමන්ම නිවෙන්න කලින් විස්ක් එකකින් මේ විදියට විස්ක් කරගන්න කිරි එක. ඔයාලට දැන් පේනවා ඇති මේ විදිහට විස් කරගත්තයින් පස්සේ කිරි එකේ හොඳට පෙන ඇවිල්ලා තිනවා. ඒ මට්ටමට මේකම්ම විස් කර ගන්න ඕනි. ඊළඟට මම හදාගත්තු ඉන්ස්ටන්ට් කොෆි ක්‍රීම් එක මේ විදිහට මග් එකකට දාගන්නවා. ඒ විදිහට ක්‍රීම් එක දාගෙන ඉවර වෙලා ඊට පස්සේ අපි හදාගත්තු කිරි එක මේ විදිහට දාගන්නවා. ඉතින් මේ තියෙන්නේ ගොඩක් රසට ඒ වගේම ගොඩක් ලස්සනට සහ රෙස්ටුරන්ට් රහටම හදාගත්තු කැපිචිනෝ එක. ඔයාලත් අනිවාර්යෙන්ම try කරලා බලන්න. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතුනේ කියලා අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයා වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. අදට මම යනවා bye.